ලක්ෂ 125කට ලක්ෂ 250ක ඔප්ෂන්ස් තියෙන වාහනයක් හොයන කෙනෙක්ද ඔයත්? එහෙනම් මෙන්න මේක තමයි වාහන. මේක Kia Sonet GTX Plus model එක. අපි බලමු මොනවද මේකේ තියෙන ඔප්ෂන්ස් කියලා. ඉස්සෙල්ලා බලන්න මේකේ ෆ්‍රන්ට් ලුක් එක. ඉතාම ඇග්‍රෙසිව් ලුක් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ මේ ඩේ ටයිම් රනින් ලයිට්ස් එක්ක. ඇරපු ගමන් ඔයාලට මෙන්න මෙතනින් Bose sound system එකේ බැජ් එක පේනවා. ඒත් එක්කම මේ වෙහිකල් එකේ ෆුල් වර්චුවල් කොක්පිට් එකක් තියෙන්නේ. මැද සෙන්ටර් ඩිස්ප්ලේ එකක් එනවා. ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් ලොකු සේෆ්ටි ෆීචර් එකක් තමයි සිග්නල් දාද්දි ගොඩක් වෙලාවට අර ටෙස්ලා වල එනවා වගේ අපි රයිට් පැත්තට දැම්මොත් රයිට් සයිඩ් එකෙනුත් ලෙෆ්ට් සයිඩ් එකට දැම්මොත් ලෙෆ්ට් සයිඩ් එකෙනුත් පිටිපස්සෙන් අර පැත්තෙන් පේන විව් එක පේනවා හොඳ ලස්සනට. එතකොට අපිට පැත්තෙන් කවුරු හරි එනවා නම් ටක් ගාලා බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන ඔයාලට 4way camera එක බලා ගන්නත් පුළුවන්, බර්ඩ් අයි විව් එක. මේකේ ෆුල් ඕපන් කරන්න පුළුවන් විදිහේ සන්රූෆ් එකක් තමයි එන්නේ. ගොඩක් වටින ඔප්ෂන් එකක් තමයි ලංකාව වගේ ට්‍රොපිකල් කන්ට්‍රි එකට සීට් කූලර්ස් කියන්නේ. ඉතින් මේකේ සීට් කූලින් ෆන්ක්ෂන්ස් ඇවිල්ලා තියෙනවා පැසෙන්ජර් ඒ වගේම ඩ්‍රයිවර්ට ඉතාම කම්ෆර්ටබ්ලි ලොං ඩ්‍රයිව් එකක් යන්න පුළුවන් ඒ නිසා. ඉතින් 1000cc turbo engine එකකින් තියෙන හින්දා හොඳ පුලින් පවර් එකක් මේ වෙහිකල් එකට ඇවිල්ලා තියෙනවා. මේ වෙහිකල් එක මේඩ් ඉන් ඉන්ඩියා. හැබැයි ඔයාලා කාටවත් හිතා ගන්න බැහැ මේක ඉන්දියන් කියලා. මොකද වාහනේ බිල්ඩ් ක්වොලිටි එක හොඳටම හොඳයි. ලංකාවේ පාරවල් වලටත් ඇත්තටම හොඳටම හොඳයි. ඒත් එක්කම කියා කම්පැනි එකෙන් ගහන හින්දා බිල්ඩ් ක්වොලිටි එක ඉතාමත් උසස් තත්ත්වයක තියෙනවා. ඉතින් මේ Kia Sonet GTX Plus model එක ඔයාලගේ කරගන්න ඕන නම් කරන්න තියෙන එක දෙයයි ලීෆ් ලංකා අපිට කතා කරන්න. ඒත් එක්කම මේ වෙහිකල් එක ඇවිල්ලා ඉන්ස්පෙක්ට් කරලා මේ වෙහිකල් එක ඔයාලගේ කරගන්න පුළුවන් ලක්ෂ 125යි වෙන්නේ. අපිට කෝල් කරන්න, ඉන්ස්පෙක්ට් කරන්න, වෙහිකල් එක ඔයාගේ කරගන්න. See you.